වාහන ලයිසන් එකක් ඔන්ලයින් අලුත් කරලා තියෙනවද? එහෙම නැත්නම් පළාත් කාර්යාලයකට එහෙම නැත්නම් ප්‍රාදේශීය ලේකම් කාර්යාලයකට යන්නේ නැතුව මේ ලයිසන් එකක් ඔන්ලයින් අලුත් කරන්න පුළුවන් කියලා දැනගෙන හිටියද? ඉතින් ඒ ගැන හරියටම දැනගන්න ඔයාට පුළුවන් මේ වීඩියෝ එකෙන්. ඉතින් සාමාන්‍යයෙන් වාහනයක ආදායම් බලපත්‍රය අලුත් කරන්න නම් අපි යන්න ඕනි ප්‍රාදේශීය ලේකම් කාර්යාලයකට එහෙම නැත්නම් පළාත් කාර්යාලයකට. ගිහිල්ලා පොලිමේ ඉඳලා අදාළ ලේඛන ඉදිරිපත් කරලා කවුන්ටර් වල පොලිමේ ඉඳලා මුදල් ගෙවලා ටිකක් දවසෙන් භාගයක් විතර ගත කරලා තමයි අපිට සිද්ධ වෙන්නේ අපේ මේ ආදායම් බලපත්‍රය අලුත් කරගෙන යන්න. ඉතින් පළාත් කාර්යාලය එහෙම නැත්නම් ප්‍රාදේශීය ලේකම් කාර්යාලය ටිකක් දුර නම් තියෙන්නේ. අපිට සිද්ධ වෙනවා මේකට ට්‍රැවල් කරන්න. ඉතින් මේ ඔක්කොම අපහසුතාව මගේ අරලා ගෙදරට ඉඳගෙන ඔන්ලයින් දැන් අපිට අපේ වාහනේ ආදායම් බලපත්‍රය අලුත් කරගන්න පුළුවන් විතරක් නෙමෙයි ඒ ආදායම් බලපත්‍රය තැපෑලෙන් අපේ ගෙදරටම එනවා බොහොම ඉක්මනට. ඉතින් වාහනයක ලයිසන් එක අලුත් කරන්න නම් අපි සාමාන්‍ය ක්‍රමවේදයකට පළාත් කාර්යාලයකට එහෙම නැත්නම් ප්‍රාදේශීය ලේකම් කාර්යාලයකට ගිහිල්ලා කරනවා නම් අපිට ඕන වෙන්නේ ડોකියුමන්ට්ස් දෙකයි. එකක් තමයි වාහන විමෝචන සහතිකය. ඒ කියන්නේ වාහනේ දුම් පරීක්ෂා කළාට පස්සේ අපිට හම්බ වෙන සහතිකය. අනිත් එක තමයි වළංගු රක්ෂණ සහතිකයක් අපිට ඕන වෙනවා. වළංගු රක්ෂණයක් කියන්නේ අපි වාහනේ ඉන්ෂුවර් කරලා තියෙන්න ඕනි මේ විදිහට ආදායම් බලපත්‍රය ඊළඟ වසර සඳහා අලුත් කරගන්න නම්. ඉතින් ඔන්ලයින් මෙතඩ් එකේදීත් අපිට ඕන වෙන්නේ මේ ડોකියුමන්ට් දෙකම තමයි. ඉස්සෙල්ලම ඔයා ඔන්ලයින් වාගේ වාහනේ ලයිසන් එක අලුත් කරන්න කලින් ගිහිල්ලා වාහනේ දුම් පරීක්ෂාව එහෙම නැත්නම් විමෝචන සහතිකය අරගෙන එන්න. ඊට පස්සේ ඔයාගේ ඉන්ෂුරන්ස් එකේ හිඟවාරික ගෙවලා ඉන්ෂුරන්ස් එක වැලිඩ්ද කියලා බලන්න. ඊට පස්සේ පරණ ආදායම් බලපත්‍රය එහෙම නැත්නම් කලින් ඔයාගේ ගිය අවුරුද්දේ ආදායම් බලපත්‍රය තියෙනවනේ. අන්නේ ආදායම් බලපත්‍රය ළඟට ගන්න. ඉතින් ඔන්න ඔය ડોකියුමන්ට්ස් තුන තියෙනවා නම් ඔයාට පුළුවන් ඔන්ලයින් වාහනේ ආදායම් බලපත්‍රය අලුත් කරන්න. අපි දැන් යමු කොහොමද ඒක කරන්න කියලා බලන්න. ඉතින් ඔයාට මේක ඔන්ලයින් ඔයාගේ වාහනේ ලයිසන් එක අලුත් කරගන්න ඕන නම් ඔයා එන්න ඕනේ මෝටර රථ ප්‍රවාහන කොමසාරිස් කාර්යාලයේ වෙබ් අඩවියට gov.lk/services කියලා මේ දිග වෙබ් ඇඩ්‍රස් එකක් තියෙනවානේ. මම මේක මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයගොල්ලන්ට පුළුවන් ඒක ක්ලික් කරලා කෙලින්ම මෙතෙන්ට එන්න. ඉතින් මෙතන බස්නාහිර පළාත කියලා දාලා තිබ්බට දැන් මේක ශ්‍රී ලංකාවේ ඕනින් පළාතක ඉන්න කෙනෙකුට කරගන්න පුළුවන්. මේක හඳුන්වා දුන්නේ බස්නාහිර පළාතට මුලින්ම. හැබැයි දැන් මේක ශ්‍රී ලංකාවේ ඕනින් පළාතක ඉන්න කෙනෙකුට කරගන්න පුළුවන් විදිහට වෙනස් වෙලා තියෙනවා. ඉතින් මම මෙතනින් සිංහල භාෂාවට මාරු වෙන්නම්. අපිට කැමති භාෂාවක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් සිංහල භාෂාවට මාරු වුණාට පස්සේ මෙතන කියලා තියෙනවා මෝටර රථ, මොටරසයිකල්, ද්විත්වකාර්ය වාහන, ඉඩම් වාහන, ත්‍රි රෝද රථ එහෙම නැත්නම් A to Z මෝටර රථ ආදායම් බලපත්‍ර අලුත් කරගන්න පුළුවන් කියලාත් ඒ වගේම මේ ඉල්ලුම් පත්‍රය ඔන්ලයින් දාන්න නම් අපිට ඉන්ෂුරන්ස් එක අපේ ඉන්ෂුරන්ස් එක සහ වාහන විමෝචන සහතික සේවාවන් කියලා කියන්නේ අපි දුම් පරීක්ෂාව කියලා කරන්නේ. අන්නේ දුම් පරීක්ෂාව කරන ශ්‍රී ලංකාවේ ආයතන දෙකක් තියෙනවා. ක්ලින්කෝ ලංකා පුද්ගලික සමාගම සහ ලාෆ්ස් ඉකෝ ශ්‍රී පුද්ගලික සමාගම කියන දෙකෙන් එකකින් අපි වාහනේ දුම් පරීක්ෂාව කරගෙන අන්නේ සහතිකය අපි ගාව තියෙන්න ඕනි මේ විදිහට ඔන්ලයින් අපේ වාහනේ ලයිසන් එක අලුත් කරගන්න නම්. ඉතින් මේක ගැන ඔයාලට මොනවා හරි තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් මේ ගැන වැඩිදුර විස්තර ගන්න ඕන නම් ඔයාලට පුළුවන් 19 කියන හොට්ලයින් එකට කතා කරලා හෙල්ප් ඩෙස්ක් එකෙන් උපකාරයක් ගන්න. ඉතින් මේක ඉස්සෙල්ලම ඔයා වාහනේ ලයිසන් එක අලුත් කරගන්න නම් ඔයා මේකට ලොගින් වෙන්න ඕනේ. මේක ඇතුළු වීම කියන එක ක්ලික් කළාට පස්සේ අපිට කියන්නේ Google හරහා ලොගින් වෙන්න කියලා. ඉතින් එතෙන්දී ඔයාගාව Gmail address එකක් තියෙනවා නම් අන්නේ Gmail එක හරහා ලොගින් වෙන්න පුළුවන්. ඉතින් මම මෙතන login with Google කියන එක ක්ලික් කරනවා. login with Google කියන එක ක්ලික් කළාට පස්සේ මගෙන් අහනවා මොකද්ද log වෙන්නේ කියලා. ඉතින් මම මෙතනින් මගේ email address එකක් තෝරලා දෙනවා. ඉතින් තෝරලා දුන්නාට පස්සේ හරි අපි දැන් log වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතන තත්ත්වය පරීක්ෂා කරන්න කියලා තියෙනවා. පළමු බලපත්‍රය කියලා තියෙනවා. බලපත්‍රය අලුත් කරන්න කියලා තියෙනවා. ඉතින් මම මෙතනින් බලපත්‍රය අලුත් කරනවා කියන එකට යනවා. මොකද අපි ලයිසන් එක රීනියු කරගන්න නෑදන්නේ. බලපත්‍රය අලුත් කරනවා කියන එකට ගියාම මෙන්න මෙතන බස්නාහිර පළාත කියලා තිබ්බට අපිට මෙතනින් select province කියන එකෙන් ඔයාගේ පළාත ඔයාලට තෝරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම මෙතනින් තෝරනවා මගේ පළාත. ඊට පස්සේ වාහනේ ලියාපදිංචි කරපු අංකය ඔයාගේ වාහනේ නම්බර එක ගන්නවා. ඉතින් ඒ නම්බර එක දෙන්න ඕනේ විදිහක් තියෙනවා. අර ඉලක්කම් තියෙන එකක් නම් 15 ඉරක් කියලා එක දෙන්න ඕනේ. එහෙම නැත්නම් ඉංග්‍රීසි අකුර නම් ඉංග්‍රීසි අකුර දීලා ඉරක් කියලා විදිහට දෙන්න ඕනේ. ඉතින් මම මගේ වාහනේ රෙජිස්ටර් නම්බර එක දෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාගෙන් අහන්නේ පෙර ආදායම් බලපත්‍ර අංකය. ඉතින් ඒක ඔයා ගාව දැනට තියෙන ආදායම් බලපත්‍රයේ අංකය මෙතෙන්ට ඇතුල් කරන්න පුළුවන්. ඉතින් ඒක තියෙන තැනක් දාලා තියෙනවා. ඉතින් එතනින් බලාගෙන හරියට ඒ අංකය ඇතුල් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාගෙන් අහන්නේ වාහනේ චැසි අංකය. ඉතින්
මේ වාහනේ චැසි අංකය බලා ගන්නම් ඔයාට වාහනේ පොතෙත් තියෙනවා මේ චැසි අංකය. එහෙම නැත්නම් ඔයා මේ වාහනේ දුම් පරීක්ෂාව කරගන්න යනවා. මේ දුම් පරීක්ෂාව කරගත්තට පස්සේ ඔයාට හම්බ වෙනවනේ මේ දුම් පරීක්ෂාව කරගත්ත කියලා සහතිකයක්. අන්නේ සහතිකයේ මේ චැසි අංකය දාලා තියෙනවා. ඉතින් එතනින් බලාගෙන චැසි අංකය මෙතෙන්ට අතුල් කරන්න ඕනේ. ඉතින් මේ තොරතුරු ටික හරියට අතුල් කරාට පස්සේ ඔයාට පුළුවන් මෙතනින් හරි කියන එක තෝරන්න. ඉතින් ඊට පස්සේ පෙන්වනවා මේ වාහනේ ලියාපදිංචි කරලා තියෙන්නේ කාගේ නමටද. ඊට පස්සේ ආදායම් බලපත්‍රය මෙන්න මේ ලිපිණයට තැපල් ගන්නවා කියලාත් කියනවා. ඉතින් මේ වාහනේ ඔයාගේ නමට ලියාපදිංචි කරලා නැත්නම් එහෙම නැත්නම් අර අපි රෙජිස්ටර් කරලා තියෙන වෙන නමකට අපේ නමකට ට්‍රාන්ස්ෆර් කරගෙන ට්‍රාන්ස්ෆර් පේපර්ස් විතරක් අතේ තියාගෙන වාහනේ දුවනවා නම් මේක ඔරිජිනල් අයිතිකාරයාගේ නමට තමයි මේක තැපල් කරන්නේ. එහෙම වුණොත් ඔයාට පුළුවන්කමක් නැහැ මේ වාහනේ ආදායම් බලපත්‍රය තැපෑලෙන් ගෙන්න ගන්න. ඔයාට අර ඔරිජිනල් අයිතිකාරයාගේ ගෙදරට තමයි තැපෑලෙන් යන්නේ. හැබැයි ඔයාගේ නමට රෙජිස්ටර් කරලා තියෙන වාහනයක් නම් ඔයාගේ නම පෙන්නනවා, ඔයාගේම ඇඩ්‍රස් එක පෙන්නනවා. මෙන්න මේ ඇඩ්‍රස් එකට ඔයාගේ ආදායම් බලපත්‍රය තැපල් කරනවා කියලා කියනවා. ඉතින් මේ දේවල් හරියටම හරිනම් ඔයාට පුළුවන් මෙතනින් තහවුරු කරන්න කියන එක ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ ආයෙත් ඔයාට පෙන්නනවා වාහනේ ලියාපදිංචි අංකය, ඒ වගේම දැනට තියෙන ආදායම් බලපත්‍රය එක්ස්පයර් වෙන්නේ කවදද කියන එකත්, ඒ වගේම වාහනේ ආදායම් බලපත්‍රයේ තත්ත්වය නැවත අලුත් කරන්න පුළුවන් කියලා තමයි අපිට පෙන්නන්නේ. ඉතින් අපිට නැවත අලුත් කළ හැකි කියලා මේක පෙන්වන හින්දා අපිට පුළුවන් මෙතනින් ඉදිරියට යන්න අපේ ආදායම් බලපත්‍රය අලුත් කරගන්න. ඉතින් මෙතනින් ඉදිරියට කියන එක ක්ලික් කළාට පස්සේ අපිට කියනවා අපේ රක්ෂණ සහතිකය සහ මේ VET වාහන විමෝචන පරීක්ෂණයේ සහතික ඉදිරිපත් කරන්න නෙමෙයි අපිට තියෙන්නේ. මෙතනින් ඇත්තටම අපේ සමාගම තෝරන්න විතරයි තියෙන්නේ. ඒක ඔටෝමැටිකලි ඒගොල්ලන්ගේ ඩේටාබේස් එකකට ගිහිල්ලා තියෙන්නේ. ඉතින් මෙතනින් වළංගු කිරීම කියන එක ක්ලික් කරාම ඒගොල්ලෝ ඒක වැලිඩ්ද කියලා බලනවා. ඉතින් මම මෙතනින් මගේ රක්ෂණ සමාගම තෝරනවා. රක්ෂණ සමාගම තෝරලා මෙතන වළංගු කිරීම කියන එක ක්ලික් කරපු ගමන් මේක වැලිඩ් නම් වැලිඩ් කියලා අපිට පෙන්නනවා. දැක්කනේ? අපිට පෙන්නනවා අපේ ඉන්ෂුරන්ස් එක වළංගුයි කියලා. ඊට පස්සේ VET සමාගම තෝරන්න ඕනේ. ඉතින් මම ඒක කරගත්තේ Labs Eco3 Private Limited වලින්. ඉතින් මම ඒක තෝරලා වළංගු කිරීම කියන එක ක්ලික් කරනවා. එතකොටත් පෙන්නනවා හරි මගේ දුම් පරීක්ෂාවත් වළංගුයි කියලා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නනවා බලපත්‍ර ගාස්තුව රුපියල් 2200යි. ඒ වගේම මම දඩයක් ගහන්නේ නැහැ, පරක්කු වෙලා නැහැ. ඊට පස්සේ අපිට බලපත්‍රය තැපල් කරනවා අපේ ගෙදරට. ඉතින් ඒකට තැපල් ගාස්තුව රුපියල් 50යි. ඉතින් රුපියල් 2250ක් අය කරනවා කියලා මේ සම්පූර්ණ එකට. ඉතින් මෙතනින් මම ඉදිරියට කියන එක ක්ලික් කරනවා. ඉතින් 2250ක් පේ කරන්න ඕනේ. 2250ට අමතරව සමහර විට සර්විස් charge එකක් මේකට පේ වෙනවා ඇති. ඒ කියන්නේ අපි මේ ක්‍රෙඩිට් කාඩ් එකකින් ගෙවීම් කරන හින්දා ඉතින් මම මෙතනින් සුරක්ෂිත වෙබ් අඩවියකට අපි අරන් යනවා කියනවා ගෙවීම් කරන්න. ඉතින් මම මෙතන නෝ ඉදිරියට කියන එක ක්ලික් කරනවා. ඉතින් ඉදිරියට කියන එක ක්ලික් කරාට පස්සේ අපි ඔය කෙලින්ම අරන් යනවා ශ්‍රී ලංකා ගවර්න්මන්ට් පේමන්ට් සර්විස් කියන වෙබ් අඩවියට. අපි මුදල් ගෙවන්න HTTPS තියෙන ආරක්ෂිත වෙබ් අඩවියක්. ඉතින් බය වෙන්න දෙයක් නැහැ. අපිට මුදල් ගෙවන්න පුළුවන් මේකේ. ඉතින් මෙතනින් අපිට පේමන්ට් මෙතඩ් එක තෝරන්න කියනවා. ඉතින් එතනින් අපිට පේමන්ට් මෙතඩ් එක තෝරන්න කලින් මෙන්න මෙතන තියෙනවානේ මෙන්න මෙහෙම කන්ඩිෂන්ස් ටිකක් දාලා I accept කියලා. ඉතින් මෙන්න මෙතන I accept කියන එක ක්ලික් කරන්න ඕනේ. ඉතින් ඒක ක්ලික් කරලා අපිට පුළුවන් මෙතනින් payment gateway එක නැත්නම් payment method එක තෝරන්න. ඉතින් payment method එක තෝරද්දී අපෙන් අහනවා American Express ද එහෙම නැත්නම් Visa හරි Master හරි කාඩ් එකක්ද කියලා. ඉතින් මම මෙතනින් ගෙවන්න හදන්නේ Visa කාඩ් එකකින්. ඒකින්ද මම Visa හරි Master හරි කියන කාඩ් එක තෝරලා මෙතනින් proceed කියන එක ක්ලික් කරනවා. ඉතින් proceed කියන එක ක්ලික් කරා අපිට පෙන්නනවා අපිට කලින් පෙන්නපු විදිහට ගෙවන්න තියෙන ගාස්තුව 2250යි. ඒ වගේම convenience fee එකක් විදිහට රුපියල් 45ක් ගන්නවා. එතකොට සියලු සම්පූර්ණ total payment amount එක 2295ක් වෙලා තියෙනවා. ඉතින් මම මෙතන pay now කියන එක ක්ලික් කළාට පස්සේ අපි අරගෙන යනවා අපේ card details අතුල් කරලා payment එක කරන්න. ඉතින් මෙතනදී සම්පත් බැංක් කියලා පෙන්නනකොට ඔයාට ඕනිම බැංකුවක Visa හරි Master හරි කාඩ් එකකින් ගන්න පුළුවන්. ඔයා තෝරගන්න විදිහට. ඉතින් මෙතනින් අහන්නේ ඔයාගේ කාඩ් නම්බර එක කාඩ් එකේ ඉස්සරහා තියෙන ඉලක්කම් 16කින් යුක්ත නම්බර එක තමයි ඔයා මෙතනට දෙන්න ඕනේ. ඊට පස්සේ අහන්නේ කාඩ් එකේ expire date එක. expire date එක අන්නේ ඉලක්කම් 16කින් යුක්ත අංකයට පල්ලෙහාන් තියෙනවා. ඉතින් ඒකේ මාසය සහ අවුරුද්ද විදිහට සඳහන් වෙන්නේ මාසයේ ඉස්සෙල්ලා ඊට පස්සේ අවුරුද්ද ඊට පස්සේ CVC නම්බර එක කියලා එකක් අහනවා. මේ CVC නම්බර එක තියෙන කාඩ් එකේ පිටිපස්ස පැත්තේ පිටිපස්සේ ඔයා සයින් කරනවනේ ඔයාගේ සිග්නේචර් එක තියෙනවනේ කාඩ් එකේ. අන්නේ සිග්නේචර් එකට දකුණු අත පැත්තෙන් ඉලක්කම් 3ක අංකයක් ඇති. ඉලක්කම් 3කට වඩා වැඩි අංකයක් තියෙනවා නම් ඒක කෙරෝලෙම තියෙන ඉලක්කම් 3 තමයි දෙන්න ඕනේ මේ CVC කියන එකට. ඊට පස්සේ ආනේ name on the card කියන එක ඔයා කාඩ් එකේ නම. ඒ කියන්නේ ඔයාගේ නම. ඉතින් එතනින් හරියට ඒ නම ඔයා දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන submit කියන එක ක්ලික් කරන්න.
ඊට පස්සේ අපිට අපේ බැංකුවේ නම පේනවා. මෙතනින් Bank of Ceylon කියලා. මොකද මම දැන් ලංකා බැංකුවේ කාඩ් එකකින් ගෙවන්නේ. ඊට පස්සේ අපිට කියනවා මෙන්න මේ DMT සබරගමුව කියන එකට අපි ගෙවන්න හදනවා 2295ක්. මෙන්න මේ කාඩ් නම්බර් එකකින් තමයි ගෙවන්නේ. ඊට පස්සේ අපිට කියනවා මෙන්න මෙතනින් අපේ මොබයිල් එක තෝරන්න, ඊමේල් එක තෝරන්න කියලා. ඉතින් ඔයා කාඩ් එකකින් ගෙවනවා නම් ඔයා අනිවාර්යෙන් කාඩ් එක ඔන්ලයින් පේමන්ට් ඇක්ටිව් කරලා නම් ඔයා බැංකුවට මේ ඩීටේල්ස් දීලා තියෙනවා. ඉතින් එතකොට මෙතනින් තෝරන්න විතරයි යොමනාව තියෙන්නේ. මෙතනින් තේරුවට පස්සේ අපි සබ්මිට් කියන එක ක්ලික් කළාට පස්සේ ඒගොල්ලෝ දැන් මම මෙතනින් මොබයිල් එක විතරයි තේරුවා. ආට ඔන්නම් ඊමේල් එකක් මෙතනින් තෝරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒක තේරුවට පස්සේ ඒගොල්ලෝ OTP එකක් එහෙම නැත්නම් one time passcode එකක් අපේ මොබයිල් ෆෝන් එකට ඊමේල් ඇඩ්‍රස් එකට එවනවා. ඉතින් එතකොට අපිට තියෙන අපේ මොබයිල් ෆෝන් එකට ඊමේල් ඇඩ්‍රස් එකට ආපු මෙන්න මේ OTP එක මෙන්න මෙතෙන්ට ඇතුල් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් confirm කියන එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට confirm කියන එක ක්ලික් කරාට පස්සේ අපිට කියන ඔබට ස්තුතියි මුළු ගෙවීම රුපියල් 2295යි රුපියල් 45ක අමතර ගාස්තුවක් ඇතුළුව අපි මෙන්න මේ වාහන අංකයේ රියල් දුරු බලපත්‍රය සඳහා සාර්ථකව සිදු වුණා කියලා. වාහන ආදායම් බලපත්‍රයේ ලියාපදිංචි තැපෑල මගින් ලියාපදිංචි අයිතිකරුගේ ලිපිනයට එවනු ඇත. තාවකාලික බලපත්‍රය ඔබගේ විද්‍යුත් තැපැල් ලිපිනයට එවනු ලැබේ කියලා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්වනවා රෙෆරන්ස් නම්බර් එකක්. ඉතින් මෙන්න මේ රෙෆරන්ස් නම්බර් එක අපිට ළඟ තියාගන්න කියනවා අනිවාර්යෙන් සේව් කරලා. මොකද අපේ මොකක් හරි මේක ආවේ නැත්නම් එහෙම නැත්නම් අපිට මේක එනවා පරක්කු වුණොත් එහෙනම් මෙන්න මේ රෙෆරන්ස් නම්බර් එක හරහා තමයි අපිට සියලු විමසීම් කරන්න තියෙන්නේ. ඒ විමසීම් අපිට 19ට කෝල් කරලා කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඊට පස්සේ අපි දීපු විද්‍යුත් තැපැල් ලිපිනේ තියෙනවා. ඊට පස්සේ අපේ දුරකථන අංකයක් මෙතෙන්ට ඇතුල් කරන්න කියලා කියනවා. ඉතින් මම මෙතන දුරකථන අංකයක් ඇතුල් කරනවා. ඉතින් ඊට පස්සේ අපිට කියනවා කුවිතාංශය මුද්‍රණය කරන්න. එහෙම නැත්නම් රිසිට් එක print කරන්න කියලා. ඉතින් මම කුවිතාංශය මුද්‍රණය කරන්න කියන එක ක්ලික් කළාට පස්සේ අපිට ඒගොල්ලෝ මෙන්න මේ වගේ එකක් පෙන්නනවා. ඉතින් මේක තමයි අපිට හම් වෙන తాවකාලික ආදායම් බලපත්‍රය. ඒ කියන්නේ අපේ ආදායම් බලපත්‍රය දැන් ඔරිජිනල් එක තැපෑලෙන් අපේ ගෙදරට එවනවා. ඉතින් තැපෑලෙන් ගෙදරට එනකන් අපිට මොකක් හරි එකක් තියෙන්නේ බෑ. ඉතින් අන්න ඒකට තමයි මේ తాවකාලික බලපත්‍රය දෙන්නේ. ඉතින් මේකේ අර ඔක්කොම ඩීටේල්ස් තියෙනවා. අපි මුදලක් කොච්චර ගෙවුවද වගේ ආදායම් බලපත්‍රය දෙන්න ඕනේ සියලු ඩීටේල්ස් තියෙනවා. හැබැයි මේකේ වළංගු කාලය වෙන්නේ මාසයයි. ඉතින් මම අද තමයි පේමන්ට් එක කළේ. ඒ කියන්නේ 11/12 පේමන්ට් එක කළේ. ඉතින් මේක 12/12න් කැන්සල් වෙනවා. ඒ කියන්නේ 12/12ට කලින් අනිවාර්යෙන්ම අපේ ගෙදරට අර ඔරිජිනල් ආදායම් බලපත්‍රය තැපෑලෙන් එනවා. ඉතින් එතකන් ඔයාලට පුළුවන් මේක මුද්‍රණය කරලා එහෙම නැත්නම් මේක පෙන් එකකට දාගෙන ගිහිල්ලා වෙන කොහේ හරි කමියුනිකේෂන් එකකින් print out එකක් අරගෙන ඔයාගේ වාහනේ ප්‍රදර්ශනය කරන්න ඔයා ගාවට තැපෑලෙන් අර ඔරිජිනල් ආදායම් බලපත්‍රය එනකන්. ඉතින් එතකන් මේක වළංගුයි මාසයක් ඇතුළත අනිවාර්යෙන් ඔයාලට හම්බෙයි. මේකේ කලින් දුන්නේ දින 14යි. හැබැයි දැන් මාසයක් දෙනවා. ඒ කියන්නේ ඉතින් මාසයක් කියන්නේ නෑනේ අනිවාර්යෙන් අපිට ගෙදර තැපෑලට ඔරිජිනල් ආදායම් බලපත්‍රය එන්න. ඉතින් එතකන් ඔයාලට මේක print out එකක් අරගෙන කමියුනිකේෂන් එකකින් ඔයාලට පුළුවන් ඔයාගේ වාහනේ ප්‍රදර්ශනය කරන්න. ඒ වගේම මේ తాවකාලික ආදායම් බලපත්‍රය ඔයාගේ ඊමේල් එකටත් ඊමේල් එකක් විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් එතකොට ඔයා මේ විද්‍යුත් තැපැල් ලිපිනයක් දුන්නේ. මෙතන රෙජිස්ටර් වෙන්න අන්නේ තැපැල් ලිපිනයට අනිවාර්යෙන් ඊමේල් එකක් විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් එතකොට ඔයාට පුළුවන් ඔයාගේ printer එකක් නැත්නම් ඒ ඊමේල් එකට ගිහලා එතනින් කෙලින්ම කමියුනිකේෂන් එකේ ඊමේල් ඇඩ්‍රස් එක අහගෙන එතෙන්ට ඊමේල් එකක් දාන්න. ඊමේල් එකක් දැම්මට පස්සේ ඒගොල්ලෝ ඔයාට මේක print කරලා අරගෙන දෙයි. ඉතින් ඔය විදිහට තමයි අන්තර්ජාලයෙන් ඔයාගේ වාහනේ ආදායම් බලපත්‍රය රිනියව් කරගන්නේ. ඉතින් අද වීඩියෝ එකේ අපි කතා කරේ කොහොමද ඔන්ලයින් ක්‍රමයට වාහනයක ලයිසන් එක අලුත් කරගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ට ප්‍රදගත වෙයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම සෝෂල් මීඩියා වල ෂෙයා කරන්න. ඔයාගේ යාළුවෙකුටත් පුළුවන් වෙයි ගෙදරින් එළියට බහින්නවත් නැතුව වාහනේ ලයිසන් එක ගෙදර ඉඳන් අලුත් කරගන්න. ඉතින් බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක බලුවට. පල්ලා තියෙන රතු පාට subscribe කියලා බටන් එක. ඒ බටන් එක ක්ලික් කරලා මගේ channel එක subscribe කරන්න. එතකොට තමයි මම ඊළඟට දාන වීඩියෝ එක ඔයාට notification එකක් විදිහට එන්නේ. ඒ වගේම මෙතන වටනවා මගේ social media like කරන්න, follow කරන්න. ඒ වගේම තවත් මේ වගේ වීඩියෝ එකක් කරගෙන ඉක්මනට මෙන්නම්.